Hello guys, ඉතින් අද අපි කතා කරමු ඔයාගේ channel එකට එහෙම නැත්නම් videos වලට කොහොමද මේ viewers ලා හොයාගන්නේ කියලා. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාගේ videos වලට viewers ලා හොයාගන්න පුළුවන් method 4ක් ගැන කියලා දෙනවා. Nice. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පහතින් තියෙන subscribe button එක click කරලා ඉන්න අමතක කරනවා එහෙම නෙවෙයි. like එකක් දාලා comment එකක් දාන්නත් අමතක කරනවා එහෙම නෙවෙයි. කොහොමද අපේ මේ වීඩියෝස් වලට viewers ලා හොයාගන්නේ? ඉතින් අපේ මේ වීඩියෝ එකේ viewers ලා හොයාගන්න පුළුවන් පළවෙනි method එක තමයි YouTube postcards. මොකක්? YouTube postcard වලින් අපේ මේ වීඩියෝස් වලට viewers ලා ගෙන ගන්න පුළුවන්ද? ඔව් පුළුවන්. viewers ලා විතරක් නෙවෙයි subscribers ලාත් හිටන් ඔයාගේ මේ වීඩියෝස් වලට ගෙන ගන්න පුළුවන්. මොකක්? subscribers ලා? ඔව් විශ්වාස නැහැනේ. මේ තියෙන මගේ channel එකේ postcard වලින් subscribers ලා ආපු ප්‍රමාණය. විශාල ප්‍රමාණයක් නැති වුණත් යම් තරමක් postcard දාන එකනුත් වගේ මේ videos වලට subscribers ලා ගෙන්න ගන්න පුළුවන්. ඔයාට මම tip එකක් දෙන්නම්. ඒ තමයි ඔයා දැන් ඔයා දාපු videos post විදියට share කරන්න යන්න එපා. ඒ වෙනුවට ඔයා postcard හදලා post විදියට share කරන්න. ඔයා postcard වල size දන්නේ නැත්නම් මම description එකේ postcard වල size දාලා තියන්නම්. හරි. අපේ මේ video එකේ viewers ලා හොයාගන්න පුළුවන් දෙවෙනි method එක තමයි YouTube playlist. playlist ඔව් playlist තමයි. playlist වලින් කොහොමද viewers ලා එන්නේ? ෂුවර් නෑනේ. හරි ඔයා හිතන්නකෝ වීව කෙනෙකුට ඕනේ YouTube සම්බන්ධ දේවල් ටිකක් දැනගන්න. ඉතින් දැන් ඔයා YouTube සම්බන්ධ playlist එකක් හදලා තිබ්බොත් ඒ වීව ඇවිල්ලා ඔයාගේ playlist එක උඩ click කරන්නේ නැද්ද? අනිවාර්යයෙන්ම click කරනවා. එයාට videos ටික set නම් මුළු playlist එකේම තියෙන videos ටික බලනවා. ඉතින් ඔයා playlist එකක් හදාගන්න දන්නේ නැත්නම් ඔයාට කරන්න තියෙන video එක upload කරද්දී මෙන්න මෙතන playlist කියන උඩ click කරලා සරලවම playlist එකට title description දීලා create දෙන එක විතරයි. ඉතින් අපේ තුන්වෙනි method එක තමයි consistency. ඔව් ඔයා YouTube එකට videos consistency එකක් ඇතුව videos upload කරනවා නම් ඔයාගේ videos වලට viewers ලා ගෙන්න ගන්න පුළුවන්. මොකද එතකොට YouTube එකේම ඔයාගේ videos නිශ්චිත වෙලාවකට නිශ්චිත දිනයකට මේ videos upload කරනවා කියලා දැනගෙන එතකොට ඔයාගේ videos reach කරනවා. ඉතින් මේ videos reach කරනවා කියන්නේ ඔයාගේ videos වලට අලුත් viewers ලා එන්න පටන් ගන්නවා කියන එක. ඔයාලා නිශ්චිත time එකකට publish කරන්න අමාරුයි වගේ නම් ඔයාට පුළුවන් ඔයාගේ video එක schedule කරන්න. ඔයා වීඩියෝ එක පබ්ලිෂ් කරද්දී පබ්ලිෂ් කියන එකට පහතින් බලවට බලා ගන්න පුළුවන් ෂෙඩියුල් කියලා සෙක්ෂන් එක. ඒකෙදි ඔයාට පුළුවන් මෙන්න මෙතනින් ඔයාගේ වීඩියෝ එක ෂෙඩියුල් කරන්න. සරලම ඔයාට කරන්න තියෙන්නේ ඔයාට පබ්ලිෂ් කරන්න ඕනේ දිනේ දීලා මෙන්න මෙතනින් ඔයාට පබ්ලිෂ් කරන්න ඕනේ ටයිම් එක දීලා ෂෙඩියුල් කරන එක. ඉතින් අපේ මේ වීඩියෝ එකේ අවසාන එහෙම නැත්නම් හතරවෙනි මෙතඩ් එක තමයි වීඩියෝ ටැග්ස්. ඉතින් ඉස්සෙල්ලා කිව්වා වගේ කන්සිස්ටන්සි එකක් ඇතුව වීඩියෝස් අප්ලෝඩ් කරාට වැඩක් නැහැ. මේ වැදගත්ම වෙන්නේ මේ SEO part එක කම්ප්ලීට් කරේ නැත්නම්. ඔයාගේ මේ videos අනිවාර්යයෙන්ම SEO කරන්න නම් මේ video tags ඔයාගේ video එකේ අනිවාර්යම කොටසක්. ඔයාට මේ SEO වෙන විදිහේ tags හොයාගන්න අමාරුයි වගේ නම් මම ඒ සම්බන්ධව වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක ඔයාට දැන් ඔය උඩින් වැටෙන කාඩ් එක ක්ලික් කරලා බලන්න පුළුවන්. ඉතින් ඔයාට මීට අමතරව tube වඩි vidIQ වගේ extension දාලා ඔයාගේ videos වල analytics අධ්‍යයනය කරලා ඔයාගේ fan base එක කැමති videos කරලා ඔයාගේ videos වලට හොඳ viewers ලා හොයාගන්න පුළුවන්. ඉතින් කොහොමද මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.